අයිබෝවන් මේ තියෙන්නේ මගේ බ්‍රෙක්ෆාස්ට් එක මම ගෙදරම බන් හදාගත්තා. ස්වීට් බන් ටිකක් හදාගත්තා ගෙදරම උදේට කන්න. මට නෙමෙයි ඉතින් 3 දිනකට විතර කන්න තියෙනවා. හරිම ලේසි. මම කලින් ස්වීට් බන් රෙසිපි එක දාලා තියෙනවා. ඔයාලට ඒක බලලා පිටියේ කනා ගන්න පුළුවන්. මේක හදලා තියෙනවා ස්වීට් බන් එක. පිටි කෝප් එකකින් තමයි මේ ඔක්කොම හදාගත්තේ. අන්න ඉතින් ගොඩක් රසයි ලස්සනයි ගෙදර හදලා තියෙන්නේ. කිරි බිත්තර ගෙඩියක් පිටි ඊට්ස් යෝගට් ටිකක් ලුණු සහ වතුර එකතු කරලා තෙල් හැඳි දෙකක් එකතු කරගත්ත කුකින් ඔයිල්. ඉතින් මේ හදලා තියෙන්නේ ඒ විදිහට තමයි. ඩෝ එක හදාගන්න මගේ කලින් වීඩියෝ එකක් තියෙනවා අවුරුදු 2කට විතර කලින් දාපු එකක් ස්වීට් බන් රෙසිපි එකක්. ඒ විදිහට තමයි. ඉතින් මම ඔයාලට චූටි වීඩියෝ එකක් අමතක වෙයි කියලා ඒ රෙසිපි එක නැවත ඔන්න මම උදේට කන්න හදපු ගමන් ඔයාලට චූටි වීඩියෝ එකක් අරන් ආවා. ඉතින් හරිම සොෆ්ට් එකට තියෙනවා. ඔයාලට කඩලා පෙන්නන්න. මේ තියෙන්නේ කඩෙන් ගෙනාව වගේම තියෙනවා රස්නේ. ඉතින් කන්න පුළුවන් රස්නේ පිටින්. ඊට අමතරව සීනි ටිකකුත් එකතු කරලා තමයි මම මේ ඩෝ එක හදලා තියෙන්නේ. සීනි හැඳි 3ක් විතර. ඉතින් පොඩ්ඩක් පැන් රස තියෙනවා. උඩින් බාගෙට මේක බේක් වෙනකොට තමයි මේ විදියට සීනි එකතු කරේ. එතකොට ඉතින් අලුතම ලස්සන ලුක් එකක් සහ රසක් තියෙනවා. ඔන්න ඉතින් මම කන්නයි යන්නේ. හරිම රසයි. කඩෙන් ගේන්න කඩේ දුවන්න ඕනේ නැහැ. පිටි කෝප් එකකින් ඔයාලට මේ වගේ හදාගන්න පුළුවන්. ඉතින් 3 දිනකට විතර කන්න පුළුවන් මේ බනිස් ටික. එහෙනම් ඉතින් ගෙන් එන්නම්. thank you